මම මගේ පසුබිම ගැන මම කතා කරන්න කියන්නට කැමතියි. මම බෞතිස්මය ගන්නකොට මම පාස්ටර් ඇහුවා, පාස්ටර් ඔයාගේ නම වෙනස් කරන්න කැමති නැද්ද කියලා. මොකද මගේ නම විනායක මූර්ති. විනායක මූර්ති කියන්නේ ලංකාව ගණ දෙයියාගේ නම. රයිට්? ඒක තමයි විනායක මූර්ති. මම කිව්වා නෑ. මම නම වෙනස් කරන්න කැමති නෑ. මොකද්ද මම එන්නේ ස්ටීවන්ගේ පවුලේ නෙවෙයි. මම එන්නේ සැම්සන්ගේ පවුලේ නෙවෙයි. මම එන්නේ සාමාන්‍ය මගේ තාත්තා හින්දු. ඒ පවුලේ පසුබිමේ මම එන්නේ. මගේ නම විනායක මූර්ති. නමුත් විනායක මූර්ති හැටියට මම දෙවියන් වහන්සේගේ යම් සම්බන්ධතාවයක් මට විනාශ වෙලා තිබුණා. දෙවියන් වහන්සේ සමග මට යහපත් සම්බන්ධතාවයක් තිබුණේ නෑ මගේ ජීවිතේ තිබුණා පාපය නිසා. යම් දවසක ඒ පාපය මම තේරුම් ගත්ත නිසා මම යේසුස් වහන්සේව ගැලවුම්කාරයෙක් ලෙස මම පිළිගත්තා. මම පිළිගත්ත නිසා මං දන්නවා මම ඇවිල්ලා මගේ නම පීටර් කියලා මාරු කරගත්තා නම් මම යන යන තැන්වල කට්ටිය මට කතා කරන්නේ පාස්ටර් පීටර්, බ්‍රදර්.